ඉතින් ඔන්න මේ දවස් ටිකේ මගේ පේජ් එක හරහා මං පෝස්ට් එකක් දැම්මා පුංචි සිඟිත්තන් වෙනුවෙන් අලුත්ම නිර්මාණයක් අපේ පේජ් එක හරහා අරන් එනවා කියලා. ඉතින් අපි එයාලා වෙනුවෙන් අරගෙන ආවේ මෙන්න මේ වගේ ලස්සනම ලස්සන අදහසක්. ඉතින් ඔයාලා ආදරණීය පුංචි දුවෙක් පුතෙක් බලන්න යන්න ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපට කියලා මෙන්න මේ වගේ ගිෆ්ට් බොක්ස් එකක් කස්ටමයිස් කරලා හදාගන්න. ඔයාලගේ අතේ තියෙන මුදලට සාධාරණ විදිහට අපිට කියලා මෙන්න මේ බොක්ස් හදාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා පුංචි දුවෙක් පුතෙක් බලන්න යන්න ඉන්න ඔයාලට මේ වගේ එකක් හරිම වැදගත් වෙයි කියලා. ඉතින් ඒ වගේම තවත් ඉස්සරහට අපි මේ වගේ ලස්සන අදහස් අරන් එන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ පේජ් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.